ඔන්න අද ගෙනාවා ගොඩාක් දෙනෙක්ට ගොඩක් වටින වීඩියෝ එකක්. මේක ගොඩාක් දෙනෙක්ට ප්‍රයෝජනවත් වෙයි. මම අද ඔයාලට ගෙනාවේ උදාහරණයක් විදිහට ඔයාලා හිතන්න ඔයාලා සෝෂල් මීඩියා කීපයක් යූස් කරනවා. එතකොට ඊමේල් ඇඩ්‍රස් කීපයක් යූස් කරනවා. එතකොට තව ඔන්ලයින් බැංකින් accounts, එතකොට තව වෙනත් වෙබ්සයිට් වල logins වගේ ගොඩාක් දේවල් මේ ගොඩාක් sites වල user name සහ password විශාල ප්‍රමාණයක් යූස් කරනවා. මේ වෙනකොට ඔයාලා browser එකේ auto save කරගෙන තියාගෙන ඉන්නවා. කවදා හරි දවසක මේ browser එක uninstall කරලා හෝ යම් විදියකින් මේක lost වෙනවා. එතකොට අර logins අනම්මනම් username password සියල්ල ඔයාලගේ නැති වෙලා යනවා. මම අද ඔයාලට ගෙනාවේ මේ password username පිළිවෙලට save කරලා තියාගන්න පුළුවන් tool එකක් ගැන review වීඩියෝ එකක්. මේකෙන් ඔයාලට පුළුවන් මේකේ Chrome Edge extensions තියෙනවා. එතකොට mobile app එකක් තියෙනවා. මේ ඔයාලට mobile එකටත් use කරලා තියාගන්න පුළුවන්. Chrome extension එකක් පුළුවන්. website එකකුත් තියෙනවා. desktop app එකකුත් තියෙනවා. මේ ඔයාලට එතකොට ඔයාලගේ සියලුම devices වලින් මේ save කරන password usernames access කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට username password විතරක් නෙමෙයි ඔයාලට ඔයාලගේ bank accounts details එතකොට තවත් secure notes වගේ දේවල් ගොඩක් දේවල් මේකේ save කරලා ඔයාලට හදිස්සියකදී access කරන්න අවශ්‍ය වෙන සියලුම දේවල් save කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම ඕනෙම තැනක ඉඳන් මේ tool එකට ගිහින් ඔයාලගේ username password ඔක්කොම ටික ඔයාලට ගන්න පුළුවන්. මම හිතනවා මේක ගොඩක් දෙනෙක්ට වැදගත් වෙයි කියලා. අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු මේක configure කරගන්නේ කොහොමද සහ මේකේ තියෙන features මොනවද වගේ දේවල් අපි වීඩියෝ එකට ගිහින් බලමු. මේ විදිහට ඔයාලා use කරන ඕනෑම browser එකකින් Bitwarden කියලා search bar එකේ type කරගත්තාම මෙතන උඩින්ම පෙන්නනවා website එකක්. මේකට ගිහින් ඔයාලගේ email එක, name එක, ඊට පස්සේ password එක enter කරන්න තියෙනවා. ඊට පස්සේ password එක verify කරන්න තියෙනවා. ඊට පස්සේ මෙතන account එකක් create කරගන්න පුළුවන්. මෙතන අනිවාර්යෙන් password එක enter කරද්දී strong password එකක් enter කරන්න ඕනේ. ඒ කියන්නේ special characters තියෙන, letters තියෙන, numeric characters තියෙන strong password එකක් enter කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට login වෙන්න තියෙන්නේ. මෙතන master password කියන්නේ ඔයාලගේ wallet එකේ password එක. ඊට පස්සේ මෙතන උඩින්ම task දෙකක් පෙන්නනවා. මෙතන මම import data කරගන්නේ නැහැ. install browser extensions කියන එක click කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේක install වෙන්න දෙනවා extension එක. extension එක install වෙන්න දීලා අපි එහා පැත්තට ඇවිදින් බලමු මේකේ save කරන්න පුළුවන් දේවල් මොනවද? මේ විදිහට ඔයාලට new දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන් login එකක්, card එකක්, identity card එකක්, secure note එකක් ඔයාලට කැමති දෙයක් මේකේ save කරගන්න පුළුවන්. ඔයාලගේ logins වලට අදාළව details මේකේ ප්‍රීමියම් version එකකුත් තියෙනවා. මේකේ හැබැයි free version එක ඇති හොඳටම අපිට තියෙන features ටික හොඳටම ඇති. ඔයාලා company එකක් වගේ use කරනවා නම් ඒකේ system password වගේ දේවල් save කරගන්න මේක ගොඩක් වටින එකක්. එහෙම වුණොත් ඔයාලට buy කරලා මේක use කරන්න පුළුවන්. මෙතන password generate එකක් තියෙනවා. මේකෙන් ඔයාලට password එකක් generate කරගන්න පුළුවන්. password එකක්, username එකක් වගේ දෙයක් generate කරගන්න පුළුවන්. ඒ කියන්නේ strong password එකක්, strong username එකක් වගේ දෙයක් generate කරගන්න පුළුවන්.
මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරලා පාස්වර්ඩ් ජෙනරේට් කරගන්න පුළුවන්. මේක තමයි හම්බෙන ෆීචර්ස්. මේකට data import කරගන්න පුළුවන්, export කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාලා මේක use කරන එක අතාරිනා නම් වගේ ඔයාලට පාස්වර්ඩ් ටික export කරලා ගන්න පුළුවන්. මේක අනික් තියෙන expose password, reuse passwords, weak password වගේ identify කරගන්න features වගේ තියෙනවා. ඒවා ප්‍රීමියම් එකට තමයි එන්නේ. ඒවා දැන් අපිට අවශ්‍ය නැහැ. free version එක අපිට හොඳටම ඇති. ඒ වගේ මේක ගොඩක් දෙනෙක් use කරන password manager එකක්. මේකේ features ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට මම ඕගනයිසේෂන් එකකුත් ඔයාලට ක්‍රියේට් කරලා පෙන්නන්නම්. මේක ෆ්‍රී එක ඕගනයිසේෂන් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ලයිට් මෝඩ්, ඩාර්ක් මෝඩ් චේන්ජ් කරන ඒවා. මේ වගේ ප්‍රීමියම් වර්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ උඩ ෆීචර්ස් මේ වගේ සෙට් එකක් තියෙනවා. හැබැයි මම නම් ප්‍රීමියම් වර්ෂන් එක යූස් කරන්නේ නැහැ. ෆ්‍රී වර්ෂන් එක හොඳටම ඇති. ඔයා සාමාන්‍යයෙන් ඕගනයිසේෂන් එකක් කම්පැනි එකක් වගේ කරනවා නම් ඔයාට සර්වර් පාස්වර්ඩ්ස් වගේ දේවල්, සිස්ටම් පාස්වර්ඩ්ස්, ඩේටාබේස් පාස්වර්ඩ්ස් වගේ දේවල් සේව් කරගන්න මේක ගොඩක් වටිනවා. මේකත් යූස් කරලා බලලා ඔයාලට අවශ්‍ය නම් මේක බයි කරන්න පුළුවන්. මේ වගේ ඉන්ටග්‍රේට් කරන්නත් පුළුවන්. මේ වගේ තියෙනවා GitHub වගේ දේවල් ඉන්ටග්‍රේට් කරන්නත් පුළුවන් මේකට. ඊට පස්සේ මේ විදිහට මම ඔයාලට පෙන්නන්නම් මේකේ පාස්වර්ඩ් එකක් සේව් කරගන්නේ කොහොමද සහ සේව් කරපු පාස්වර්ඩ් එක යූස් කරන්නේ කොහොමද කියලා. මේ විදිහට මම පාස්වර්ඩ් එකක් එන්ටර් කරද්දි ඔයාලට බ්‍රෝසර් එකේ පෙන්නනවා වගේ සේව් කරන්නද කියලා අහනවා. ඒ විදිහට සේව් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම දැන් මේ විදිහට ටෙස්ට් පාස්වර්ඩ් එකක් මේ වගේ Facebook එකට සේව් කරගන්නවා. මේ විදිහට new item දුන්නාම ඒක සේව් කරගන්න පුළුවන්. පාස්වර්ඩ් එකත් එන්ටර් කරලා new item දෙන්න. එතකොට ඒක එන්ටර් වෙනවා. ඊට පස්සේ මෙහෙම සේව් දෙන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට මේ සයිට් එකට ගියපුවාම මෙතන උඩ ඔයාලට පෙන්නනවා ඇති මේ එක්ස්ටෙන්ෂන් එකේ 1 කියලා පෙන්නනවා. කියන්නේ පාස්වර්ඩ් කීයක් සේව් කරලා තියෙනවද කියලා. ඒක ක්ලික් කරාම කෙලින්ම මෙතනට පාස්වර්ඩ් එක එන්ටර් කරගන්න පුළුවන්. ඊට පස්සේ ලොගින් දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේකේ මොබයිල් ඇප් එකක් කන්ෆිගර් කරගන්න හැටි. සාමාන්‍යයෙන් ඩිෆෝල්ට් පාස්වර්ඩ් මැනේජර් විදිහට ෆෝන් එකේ ඩිෆෝල්ට් පාස්වර්ඩ් මැනේජර් විදිහට මේ ඇප් එක දෙන්නත් පුළුවන්. එතකොට අපි ඕනම සයිට් එකකට ලොග් වෙද්දී අපිට ෆෝන් එකෙත් ඒ සයිට් වලින් සේව් කරලා තියෙන පාස්වර්ඩ් යූස් කරන්න පුළුවන්.
මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා. ඊට පස්සේ මේ විදිහට මම අර හදාගත්ත account එකට මේකේ මුලින්ම login වෙනවා. ඊට පස්සේ මේ විදිහට password එක enter කරන්න එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ලොගින් එකක් පෙන්නනවා. ඔයාලට මතක ඇති මම ටෙස්ට් පාස්වර්ඩ් එකක් සේව් කරගත්තා. Facebook වෙබ්සයිට් එකේ ටෙස්ට් පාස්වර්ඩ් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්.